චැනල් එකට ඔයගොල්ලෝ සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා. ඉතින් පරියෙක් ගෙනාවා, දැන් මේ දැන් ගෙනාවේ. මේ මෙන්න ඉන්නවා ඉතින් සතා මේ මෙතෙන් වෙලා ඉන්නේ. මේ ඉන්නේ අලු කැප් එක කෙනෙක් ගෙනාවේ. මේ ඉන්නේ අනිත් එක්කෙනා, එයාට අදත් කිරිල්ලියක් ගෙනා. ඉතින් මෙන්න ඉන්න සතා. ඉන්න මං එයාලම් පෙන්නන්නම්. ඉතින් මෙන්න සතා ඉන්නවා. කල්ලි දෙකයි. සුදු යලුයි කල්ලි දෙකයි පේනවා. මෙන්න සතා S double කිරිල්ලියා. මේ S රෝස. S රෝස මේ පැත්ත S කහ. කහ නෙමෙයි කළු. කළු S කළු. සුපිරි සතා. මුඩ්ඩ එයා කපලා කියලා කිව්වා. මුඩ්ඩ කපලා. මුඩ්ඩ කපලා නේ, මුඩ්ඩ කැඩිලාලු එයා අල්ලද්දි කැඩිලා. ඉන්න සතා කිරිල්ලියා, ඔය කිරිල්ලියා. ඉතින් මේ මගේ අනිත් වීඩියෝ එකෙත් මෙයාගේ සුද්දාගේ මේ සුද්දාගේ තට්ටු එහෙම පෙන්නන්න බැරිව ගියා. ඉතින් පෙන්නන්න. මට මතක හැටියට නෑ, මං පෙන්නලා නෑ. මෙන්න සුද්දා. මේ එක පැත්තක තටු ලිහලා තියෙන්නේ. මේ මුඩ්ඩ, මෙයාගේ මුඩ්ඩ නම් ගොඩක් තියෙනවා මේ පිහාටු. මෙයා නයිස් කළු මේ. එයා කුරුල්ලෙක්. ඉතින් පොඩ්ඩක් මට කට් වුණා වීඩියෝ එක. ඉතින් මේ අපි දැන් මේ දෙන්නව ජෝඩු වෙන්න දාමු. පොඩ්ඩක් ඉන්න මේ ඉස්සෙල්ලා මේ ගල් දෙක පොඩ්ඩක් මෙහාට කරගන්න ඕන. මේ ගැලවෙනවනේ. දැන් සත්තු දෙන්න අපි දාගමු. සත්තු දෙන්න දැම්මා. දැන් අපි මේ ගල් වලින් අපි මේක වහගමු. ගල් නෙමෙයි, ගඩොල් වලින්. දැන් සත්තු දෙන්නට එළියට එන්න බෑ. දැන් මෙයාලා ඉතින් මේ දෙන්න හෙට උදේ වෙද්දි හොඳට ජෝඩු වෙලා ඉඳි. මේ ඉන්නේ ඉතින් අනිත් එක්කෙනා. පොඩ්ඩ එයාගේ මට තටු පෙන්නන්න බැරුව ගියා. කල්ලි එහෙම. ඉන්නා මෙයා. ඉතින් මෙයාගේ මේ අග හරියේ චොකලට් ඇදිලා තියෙනවා. මෙයාගෙත් අර විදියටම තමයි. ඉතින් මේ බැඳලා තියෙන්නේ. ඉතින් අපේ චොකලට් පොහොර එයා දීලා තමයි මේ අපේ කැප් පැටියාව ගෙනාවේ. මෙන්න ඉතින් කැප් පැටියා. මේ කැප් පැටියාගේ අයිතිකාරයාගේ තමයි අපේ චොකලට් පොහොර. ඉතින් එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඔයගොල්ලෝ අපිව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා තියාගන්න. එහෙනම් අපි සමු ගන්නවා.